අම්මෝ හේදුවා ඉවරයක් නෑ. මෙහෙමත් හේදිල්ලක්. මේ ළමයි ඇත්තමයි ඉස්කෝලේ යනවා කියලා කොහේ යනවද මන්දා? මෙච්චර කුණු ගාගෙන එන්නේ. මං දන්නේ නෑ, ඔය දවස ගානේ හෝදනවා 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 ඉවරයක් නෑ. හායි හායි. ඉතින් ඔයාලත් හෝදනවද ඒ වගේම? අයියෝ මං නම් සෝදනවා. ඉතින් කොහොමද ළමයි? ගුඩ් මෝර්නින් හැමෝටම. ඔන්න ඉතින් මං අදත් වීඩියෝ එකක් අරන් ආවා. අද ඉතින් මං කඩේට යන්නත් ඕනේ. උදේම වැඩ ටික ඉවර කරා රෙදි ගොඩාක් සේදුවා. ඉතින් ඔයාලා ගෙදරත් මේ වගේ ප්‍රශ්න ඇති නේද? ඇයි ඉතින් ළමයි ඉස්කෝලේ ගිහින් එනකොට සෝදන්න තියෙන රෙදි ගොඩ? ඉතින් මං උදේම ඔයාලට අපේ ලස්සන පරිසරයක් තියෙන එක ඔයාලට පෙන්නනවා. නේ. ගොඩක් ලස්සනයි ආ. මේ අපේ ගෙදර ඉස්සරහ මිදුල. ආයෙත් උදේට කියන්න වචන නෑ. දැන් ඔක්කොම ගොඩක් හිතට හරි සතුටුයි ආ. මේ ලස්සන වෙල් යායක් තියෙනවා. මේ ගොඩක් ලස්සනයි ආ. දැන් ටිකක් අවුව පායලා අපිට උදෙන්ම අවුවත් වැටෙනවා. ඇත්තම කියනවා නම් උදෙන්ම අවුව වැටෙනවා. අපි රෙදි වේල ගන්නවා. රෙදි ඔක්කොම වේලගෙන දාන තමයි කඩේට යන්නේ. ඉතින් ගොඩක් ලස්සනයි. මේ බලන්න මේ ගොඩක්ම ලස්සනයි. කියන්න වචන නෑ. අපේ ගේ තියෙන වෙලක් අයින එක. මේ එහෙනම් ඉතින් මං බෑන්ඩ් එකක් දාගත්තා. චුට්ටක් දාඩියක් දාලා උදේ පාන්දර වැඩ ගොඩයි. දුවල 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 කඩේට යනවා. එහෙනම් ඉතින් ඔයාලත් කැමතිද? මගේ රෙදි ෂොප් එක බලන්න. එහෙනම් ඉතින් මං ඔයාලට වෙලාවක මගේ රෙදි ෂොප් එක පෙන්නන්නම්. එහෙනම් ඉතින් මං ගිහිල්ලා එන්නම් ඈ. බයි.